හායි, අද අපි අරන් එන්නේ ක්වික් අන්බොක්සින් වීඩියෝ එකක්. අපි එළියටම ඇවිල්ලා බලමු. අපි බලමු අන්බොක්ස් කරලා මේ අයිටම් එක මොකක්ද කියලා. මේක තමයි අපේ හයිබ්‍රිඩ් වංගෙඩිය. මේකේ අත්ගල මේ විදිහට එන්නේ. අපි ඒකත් පැකින් එක කඩලා බලමු. මේ විදිහට තමයි ඒකේ අත්ගල එන්නේ. මෙහෙම තමයි වංගෙඩිය එන්නේ. මෙන්න මේ විදිහේ විශේෂ ඩිසයින් එකක් එක්ක තමයි මේ වංගෙඩිය ඔයගොල්ලන්ට අපි අරන් එන්නේ. මේකේ හොඳ ෆිනිෂින් එකක් වගේම හොඳ ඉඩකඩකුත් තියෙනවා. ඒ හින්දා මේක ඔයගොල්ලන්ට වංගෙඩියක් වගේම තමයි මිරිස් ගලක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා ගොඩ දෙනෙක් අපෙන් ඉල්ලපු අපේ ස්ටොක් ඉවර වෙලා තිබ්බ මේ හයිබ්‍රිඩ් වංගෙඩිය ඔන්න දැන් අපි ආයෙමත් රීස්ටොක් කරලා තියෙනවා. ඔයාලට අපිට WhatsApp message එකක් දාලා මේකත් පර්චේස් කරගන්න පුළුවන්.